Hi guys, ඉතින් ඔන්න ඉතින් අද අපි බලමු ඉතින් අපිට OB44 update එකෙන් එන්න තියෙන සුපිරිම සුපිරි අයිටම් සෙට් එක. ඉතින් ඔන්න ඉතින් ලංකාවේ පළවෙනි පාරටම ඉතින් මං තමයි ඉතින් මේ අයිටම් සෙට් එක අරගෙන ආවේ. ඉතින් අලුතෙන් මේ Evo ගන්න එකකුත් අපිට එන්න තියෙන සුපිරි ඉමෝට් සෙට් එකක්, ගන් ස්කින්, වෙහිකල් ස්කින් ගොඩක් දේවල් එන්න තියෙනවා. ඉතින් ඒත් එක්කම තව අපිට සුපිරි ඉවෙන්ට් දෙකකුත් එන්න තියෙනවා. ඉතින් අද අපි බලමු ඉතින් ඒ ඉවෙන්ට් කොහොමද හරියටම ඩිසයින් වෙලා එන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද ගෙන ආව වීඩියෝ එකට. හරි ඉතින් ඔන්න ඉතින් මේ channel එකෙත් ඔන්න ඉතින් 10 කියන තව subscribe 1300 ගානේ මදි. ඉතින් හැමෝම subscribe කරක් දාලා support එකක් දෙන්න ඉක්මනින්ම 10 කියන්නේ. ඉතින් ඔන්න ඉතින් 10k වෙනකොට ඉස්සරහට gift set එකක් දෙනවා. ඉතින් අනිවාර්යෙන් කට්ටිය subscribe කරක් දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු ඉතින් අපිට 9 anniversary එකත් එක්ක ඩිසයින් වෙලා තියෙන අලුත්ම බන්ඩල් එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ බන්ඩල් එක. ඉතින් ඔන්න ඉතින් අපිට ඉස්සර ආපු සමුරායි බන්ඩල් සෙට් එක තියෙන අන්න ඒ සමුරායි බන්ඩල් සෙට් එක වගේම ඔන්න ඉතින් සුදු පාට සමුරායි බන්ඩල් එකක් අපිට 9 anniversary එකට එනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඩිසයින් කරලා. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක මෙන්න මේ වගේ තමයි ඩිසයින් එන්නේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක ඔන්න ඉතින් අපිට පරණ සමුරායි බන්ඩල් සෙට් එක ඉන්ක්‍රිමෙන්ටල් පරණ සමුරායි බන්ඩල් සෙට් එකත් ආයෙ රිටර්න් වෙනවා කියලා තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මෙන්න මේ කිට් එකට කැමති කට්ටිය අනිවාර්යෙන් ඩයමන්ඩ් එක රෙඩි කරගන්න. ඒකේ ෆීමේල් බන්ඩල් එකේ සුපිරිම ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් මේල් බන්ඩල් එකේ දෙකම සුපිරි පහරක් තියෙන පරණ බන්ඩල් සෙට් එකක් ඔන්න ඉතින් ආපහු රිටර්න් වෙනවා කියලා තියෙන. ඉතින් ඔන්න ඉතින් මේ සෙට් එකත් ඉතින් ඒත් එක්කම ගෝල්ඩන් සෙට් රිටර්න් වෙනවාද කියලා තාම ඉතින් මං ඒක හරිම ඩේට් එකකුත් කලින් වීඩියෝ වල දාලා තියෙනවා. ඉතින් ගෝල්ඩන් සෙට් ඒ වගේ ඔන්න ඉතින් ඔන්න පරණ දේවල් ගොඩක් ආයෙ රිටර්න් වෙනවා ඉස්සරහට. ඉතින් ඒත් එක්කම ඉතින් සුදු පාට බන්ඩල් එකකුත් ඩිසයින් කරලා තියෙන. ඉතින් ඒකත් සුපිරියක් තියෙනවා. ඉතින් අලුත් බන්ඩල් එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ බන්ඩල් සෙට් එක ආයෙ ඉතින් වාසිම බන්ඩල් සෙට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ බන්ඩල් එකක් ගන්න නම් ඩයමන්ඩ් 2500 3000ක් වගේ එක බන්ඩල් එකක් ගන්න. ඉතින් කොහොමත් මේ වගේ ඉවෙන්ට් ලක් එකට වදිනවා, වදින්නේ හෙනම අඩුවෙන් ඈ කලාතුරකින් වදින්නේ. ඉතින් අනිවාර්යෙන් ඩයමන්ඩ් ටික රෙඩි කරගන්න ඉතින් මේ ඉවෙන්ට් වලට කැමති කට්ටිය. ඒත් එක්කම ඕන ඉතින් අපිට ආයේ ෆුට්බෝල් ඉවෙන්ට් එකේ ඉතින් සුපිරි බන්ඩල් සෙට් එකක් එනවා. ඉතින් රින් ඉවෙන්ට් එකකට ඉතින් ඒකත් වාසි. ඉතින් ඕන ඉතින් අපිට අලුතෙන්ම සුපිරි ඉවෙන්ට් එකක් තමයි ඉස්සරහට එන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන ඇනිමේෂන් එකකුයි නෑ ඉමෝට් එකක් නේ. ඉමෝට් එකයි සුපිරි බන්ඩල් එකක් එනවා. මෙන්න මේ බන්ඩල් එක ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේකේ අපේ නම පිටිපස්සෙන් පෙනෙනවා අපි ගේම් එකට දාලා තියෙන. ඒත් එක්කම මේකේ අංකේ අපිට කැමති අංකයක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ 1 ඉඳන් 10 වෙනකන් තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 1 ඉඳන් 100 වෙනකන් අංක දාන්න පුළුවන්. ඉතින් මෙතනින් කැමති අංකයක් අපිට දාන්න පුළුවන් මේ බන්ඩල් එකේ. ඉතින් ඒකත් වාසි බන්ඩල් එක. ඉතින් ඔයගොල්ලොත් මේ බන්ඩල් එක ගත්තොත් කීවෙනි අංකෙත් දාන්න කියලාත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම මේ වගේ ලස්සනම ලස්සන කාර් ස්කින් එකක් තියෙනවා. ඒකත් ඉතින් ලස්සන කාර් ස්කින් එකක්. ඉතින් ඒකත් සුපිරියක්. ඉතින් ඒත් එක්ක මේ වගේ වෝල් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වෝල් ස්කින් එකත් ඉතින් පොඩි ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ සෙට් එකක් තමයි ඉතින් අපිට ඊළඟට ෆුට්බෝල් ඉවෙන්ට් එකේ එන්නේ. ඉතින් ඒකත් ලස්සනයි. ඉතින් ඔන්න ඉතින් ඒත් එක්කම අපිට OB44 update එකෙන් එන්න තියෙන අයිටම් සෙට් එකම ඉතින් ඔන්න ඉතින් මම ඔයගොල්ලන්ට අරන් ආවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වෝල් සෙට් එකක් අලුතෙන් ඩිසයින් වෙනවා. ඒත් එක්ක මෙන්න මේ වගේ ලූට් බොක්ස් සෙට් එකක් අලුතෙන් ඩිසයින් වෙනවා. ඉතින් ලූට් බොක්ස් එකේ ඉඳන් අයිටම් සෙට් එකම ඉතින් අරගෙන ආවා. ඔන්න ඉතින් හැමෝටම කලින් ආයෙ ඉතින් ඩිසයින් කරපු ගමන් ඈ තාම ඩිසයින් වෙන ගමන් තියෙන දේවල් ටික තමයි ඔයගොල්ලන්ට මේ අරන් ඇවිල්ලා තියෙන්නේ මං ඉතින් අද. ඉතින් මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම බන්ඩල් සෙට් එක බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට. ඉතින් මේකේ අර ඇවිල්ලා අර ෆුට්බෝල් ඇනිමි සීරීස් එක තියෙන අන්න ඒක ඉතින් මේව එකක් එනවා. චැප්ටර් 2 එකකුත් එනවා. ඉතින් ඒ අපිට ඉස්සරහට ඒත් එක්ක මෙන්න මේ වගේ රයිඩර් වගේ ඔළුවට හෙල්මට් එකක් දාගෙන ඉන්න බන්ඩල් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ බන්ඩල් සෙට් එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපිරි බන්ඩල් සෙට් එකක්. ඉතින් මෙන්න මේ බන්ඩල් සෙට් එකත් ඕනේ. ඉතින් අපිට ඉස්සරහට ඩිසයින් වෙන්නේ මෙන්න මේ විදිහේ බන්ඩල් සෙට් එකක් තමයි. ඉතින් ඒක සුපිරියක් ඈ. ඉතින් ඒත් එක්කම ඕනේ ඉතින් අපිට අලුත්ම ඉවෝ ගන් එකක් ඩිසයින් වෙනවා. මෙන්න මේ වගේ අලුත් ලස්සන ඉවෝ ගන් එකක්. ඉතින් ඔයගොල්ලෝ පොඩ්ඩක් ඉතින් ගෙස් කරලා කියන්න මේ ඉවෝ ගන් එක මොන ගන් එකටද එයි කියලාත් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ගෙස් කරලා ඉතින් ඒකත් ලස්සන ඉවෝ ගන් එකක් ඈ. ඉතින් වාසි පාරක් තියෙනවා. මං අනිවාර්යෙන් මේකේ ඉමෝට් එකයි ඒත් එක්කම ඇබිලිටි එක එහෙම ඉස්සරහට ඩිසයින් වෙච්ච ගමන් ඉතින් ඔයගොල්ලන්ට අරගෙන එන්නම් ඉස්සරහට ළඟදිම වීඩියෝ එකකින්. ඔන්න ඉතින් මෙන්න මේ වගේ ලුක් එකකට තමයි මේක ඩිසයින් වෙන්නේ. ඔන්න ඉතින් ඩිසයින් වෙන ගමන් තියෙන දේවලුත් ඉතින් මේ චැනල් එකේ මං දිගටම අරගෙන එන ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ වගේ. ඒත් එක්ක ඔන්න ඉතින් අපිට ඊළඟට එන තියෙනවා මිඩල් ස්කින් සෙට් එක. මේ වගේ ෆිට් ස්කින් ටිකකුයි තව ඉතින් ඔය වගේ ගන් ස්කින් එහෙම නෝමල් ඒවාත් තියෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ වගේ ඉතින් පෑන් ස්කින් එහෙම සෙට් එකක්. ඒ වගේ සෙට් එකකුත් ඩිසයින් වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට ගන් ස්කින් සෙට් එකක් බලා ගන්න පුළුවන් මේ වගේ. ආයේ සුපිරි ඉතින් ඈ වුඩ් ට්‍රක් එකට එද කොහෙද මේ උඩම තියෙන ලස්සන ගන් ස්කින් එකක්. ඒත් එක්කම මේ වගේ ලෙජන්ඩ් ගන් ස්කින් සෙට් එකක් තියෙනවා. වින්චෙස්ටර් එකට එනවා. AK48 ගොඩක් ඒවාට ඈ G36 charge booster double crystal ඔය හැම එකටම තියෙන ඉතින් ගන් ස්කින් සෙට් එකක්. ඒත් එක්කම ඉතින් අපිට සුපිරිම සුපිරි ඉමෝට් සෙට් එකක් ඩිසයින් වෙන ගමන් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ වගේ ලස්සන ඉමෝට් සෙට් එකක් තියෙනවා. මෙන්න මේ ඉමෝට් සෙට් එක නම් ඉතින් වාසි ඈ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ වගේ ලස්සන ඉමෝට් සෙට් එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක ඉමෝට් එකක් තියෙනවා. යන ගමන් දාන්න පුළුවන් ඉමෝට් එක. ඒකේ දෙන්නෙක් ඉන්නවා. ඒ කියන්නේ මේකේ අපි ඩුවෝ දාලා යන ගමන් දාගෙන යන්න පුළුවන්, යන ගමන් දාන්න පුළුවන් ඉමෝට් එක. ඒ කියන්නේ අමුතුම ඉමෝට් එකක්. කියන්නේ අපි දැන් අර ගේම් එකේ තියෙනවනේ යන ගමන් දාගෙන යන්න පුළුවන් ඉමෝට් එක. අන්න ඒ වගේ දෙන්නෙක් එක්ක යන ගමන් දාගෙන යන්න පුළුවන් සුපිරි ඉමෝට් එකකුත් එන්න තියෙනවා. ඒත් එක්කම ඔයාලන්ට. ඇනිමේෂන් තුනක් බලා ගන්න පුළුවන්. මේ වගේ ලස්සන ලස්සන වාසි ඇනිමේෂන් තුනක් එනවා. ඒත් එක්කම මේ වගේ ඇවටාර් සෙට් එකක් නේ, බැනර් සෙට් එකක්, ඒත් එක්කම මෙන්න මේ වගේ වෙහිකල් ස්කින් සෙට් එකක් බලා ගන්න පුළුවන්. වෙහිකල් ස්කින් එක වාසි සෙට් එකක් තියෙනවා ඈ මේ පාර. ඉතින් ලස්සන ස්කින් සෙට් එකක් තියෙනවා. ඒත් එක්කම මේ වගේ ස්කයි ඩ්‍රයිව් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ සෙට් එකක් තමයි අපිට OB44 update එකෙන් එන්න තියෙන්නේ. ඔන්න ඉතින් OB44 update එකෙන් එන්න තියෙන සෙට් එක ඉතින් කට්ටියටම කලින් ඉතින් මං අරගෙන ආවා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe පාරක් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සරහටත් මේ ඉවෙන්ට් ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඊළඟ අප්ඩේට් වලින් එන දේවල් ඉතින් කලින්ම මේ වීඩියෝ එකේ දාන මේ channel එකේ දානවා. අනිවාර්යෙන්ම ඉතින් කට්ටිය subscribe පාරක් දාලා සෙට් වෙන්න. ඉතින් මං ඉස්සරහට අලුත් ඉවෝ ගන් එකේ ඩිසයින් වුණාම මේක ඉමෝට් ඒ දේවල් ගැන ඉතින් ඉස්සරහට වීඩියෝ එකක් අනිවාර්යෙන් අරන් එන්නම්. ඉතින් ඔන්න අපිට OB44 update එක ළඟදිම එන්න තියෙනවා. ඉතින් ඒක සුපිරියක් වෙයි. ඉතින් ඉස්සරහට ඉතින් ඒ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අයිටම් සෙට් එකම ඉතින් මේවා හරියටම ඩිසයින් වුණාට පස්සෙත් මං ඔයගොල්ලන්ට ඉක්මනින්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔන්න තාම හදන ගමන් තියනවා තියෙන්නේ ඉතින් ඈ ඒ දේවල් ටික. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔයගොල්ලන්ගේ ෆ්‍රී ෆයර් ගැන ෂෙයා කරලා අනිවාර්යෙන් සපෝට් එක දෙන්න. ඉක්මනින්ම 10K යන ඉතින් තව සබ්ස්ක්‍රයිබ් 1300 ගාන යවන ඉතින් ඉක්මනින්ම 10K ගාමු. එහෙනම් ඉතින් තවත් මේ වගේ සුපිරි සුපිරි අප්කමින් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු. අදට ගිහින් එන්න හැමෝටම ගුඩ් බයි..